අයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්න ආවා. මගේ අලුත් පාඩමක් තරම්. ඉතින් අද මම ලස්සන වැදගත් වටිනා වාක්‍ය තුනක් උගන්වනවා. ඉතින් මේ වාක්‍ය තුනෙනුත් මේ වටිනා වාක්‍ය තුනෙනුත් Tamanට යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ Tamanගේ ඉංග්‍රීසි කතනය හදාගන්න ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේවල පැසිව් වොයිස් තියෙනවා, සාමාන්‍ය වාක්‍ය තියෙනවා. වාක්‍යයක් ගොඩ නගන හැටි තියෙනවා. ඒ කියන්නේ වාක්‍යයක් දික් කරන්නේ කොහොමද? ඒකට අපි පාවිච්චි කරන්න ඕනේ මොන වගේ දේවල්ද? ඒ හැම දෙයක්ම මේ වාක්‍ය තුනේ අඩංගු වෙනවා. ඉතින් මම මේ වාක්‍ය සාමාන්‍යයෙන් ගන්නේ ලංකාවේ වෙන ඒ කියන්නේ ලංකාවේ නිවුස් වලින්. හරි ලංකාවේ එදිනෙදා වෙන සිද්ධීන් වලින් තමයි මම මේ වගේ වාක්‍ය හොයාගන්නේ. ඉතින් මේ වාක්‍ය මම පාවිච්චි කරන්නේ කෙනෙක්ගේ ඉංග්‍රීසි දැනුම ඉහළ නංවන්න. ඉතින් ඒක හැමෝම ඔළුවේ තියාගන්න. Tamanටත් ඉංග්‍රීසි හදාගන්න පුළුවන්. මේ පන්ති වලට යන්න ඕන කියලා දෙයක් නෑ ඉංග්‍රීසි හදාගන්න. ඉතින් මේ විදිහට ගෙදර ඉඳන් හරි පිළිවෙලට වැඩ කරොත් Tamanට ඉංග්‍රීසි කතනය හොඳට හදාගන්න පුළුවන්. අපේ භාෂාවෙන් කියන්නේ ඉංග්‍රීසි ටික ගොඩ දාගන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝස් මගේ වීඩියෝස් විතරක් නෙමෙයි තව ගුරුවරුන්ගේ වීඩියෝස් තියෙනවා. ඒවත් බලන්න. හැබැයි බැලුවා කියලා වැඩක් වෙන්නේ නැහැ. මේ බලලා නිකන් හිටියා කියලා වැඩක් වෙන්නේ නැහැ. මොකද කරන්න ඕනේ? මේවා කට ඇරලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. වැරදි. මම කියලා දුන්න විදිහට broken English විදිහට කතා කරන්න. කැඩි කතා කරන්න. එහෙම ප්‍රැක්ටිස් කරොත් විතරයි දවසකට ඔයාට හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. නැතුව හිතන්න එපා මම පන්තියකට ගිහින් ඉංග්‍රීසි හදා ගන්නවා. නෑ පන්ති ගිහිල්ලත් හදා ගන්න පුළුවන්. හැබැයි පන්ති යන්නේ නැත්තම් ගෙදර ඉඳන් උනත් හදා ගන්න පුළුවන්. හැමෝටම පන්ති යන්න සල්ලි නෑ. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. හැබැයි සැලෙන්න එපා. Tamanට ගෙදර ඉඳන් පන්ති යන කෙනෙක්ට වැඩිය හොඳට හදා ගන්න පුළුවන්. එකම රහස මොකද්ද? ඒ කියන්නේ එකම සීක්‍රට් එක මොකද්ද මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඒ කියන්නේ ස්පෝකන් ඒ කියන්නේ ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න. කට ඇරලා දන්න විදිහට දන්න වචන ටික එළියට දාන්න. හරි? ඕක තමයි ප්‍රධාන දේ. ඉතින් මම හැම වීඩියෝ එකම ඔය ගැන සඳහන් කරනවා. හරි. වැඩි කතාවක් ඕනේ නැහැ. එහෙනම් බලමු අද මොනවද අපිට ඉගෙන ගන්න තියෙන වාක්‍ය තුන කියලා. වාක්‍ය තුනෙන් පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ 6 people lost their lives. 6 people lost their lives and 4 others were injured today when a tree fell on a van in Horana. ඉතින් මේ දවස්වල ගොඩක් කට්ටිය කතා වෙන දෙයක් තමයි මේ බස් එකකට ගහක් පෙරළුණා. අන්න හරි දුක හිතෙන නිවුස් එකක් ජීවිත නැති වුණා. ඉතින් අන්න එක පාවිච්චි කරලා තමයි මම පොඩ්ඩක් මේ වගේ වාක්‍යයක් නිර්මාණය කළේ. බලන්න 6 people lost their lives. හරි 6 people මිනිසුන් 6 දෙනෙක් ගේ ජීවිත නැති වුණා. lost their lives. right ඊට පස්සේ තියෙනවා 4 others were injured. අන්න මිනිසුන් 4 දෙනෙක් තුවාල ලැබුවා. 4 others. හරි 4 others were injured. මෙතන අපිට කියන්න පුළුවන් 4 people were injured. එහෙම කියන්න පුළුවන් නේ. 4 people were injured and 6 people lost their lives. අන්න එහෙම කියන්න පුළුවන්. 4 others were injured. ඒක පැසිව් විදිහට තමයි තියෙන්නේ. ඒක ගන්න. 4 others were injured. අපි කියමුකෝ මිනිස්සු 5 දෙනෙක්ව රෝහල්ගත කරා. 5 people were hospitalized. හරි අන්න විදිහට කියන්න පුළුවන් 5 people were hospitalized. හරි right නැත්නම් 5 people were admitted to the hospital. okay මේ විදිහට කියන්න පුළුවන් නේ. ඉගෙන ගන්න මේ passive voice මම මේ ටිකේම ගිය වීඩියෝස් ටිකේම ගොඩාක් කාලෙක ඉඳන් මම මේ passive voice කියන එක හැමෝගෙම ඔළුවට දාන්න උත්සාහ කරනවා. මොකද මේ passive voice පාවිච්චි කරොත් භාවිතා කරොත් තමයි අපිට අපේ ඉංග්‍රීසි ඊළඟ ලෙවල් එකට ගෙනියන්න පුළුවන් ඉන්නේ. හරි ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. තේරුණා නේද? 6 people lost their lives and 4 others were injured today when a tree fell. ගහක් කඩන් වැටුණා කියන අදහස. හරි? tree fell on a van එකකට මේ ගහක් කඩන් වැටීම හේතුවෙන් in Horana ප්‍රදේශයේ. කියන Horana ප්‍රදේශයේ මේ ගහක් van එකකට කඩන් වැටුණා. ඉතින් ඒකෙහිඳ 6 people lost their lives. හරි? මිනිසුන් 6 දෙනෙක්ට ජීවිතේ නැති වුණා. ඒ වගේම 4 others were injured. මිනිසුන් 4 දෙනෙක් injured වුණා, තුවාල වුණා. ඒ වගේම තව මේකට ඇඩ් කරන්න පුළුවන් and 6 people were hospitalized. right අන්නේ විදිහට අපිට ඇඩ් කරන්න පුළුවන් 6 people were hospitalized. ඉතින් මම හිතනවා මේකෙත් ඉගෙන ගන්න දෙයක් තිබ්බා මේ passive එක පාවිච්චි කරන්නේ කොහොමද? ඒ වගේම වාක්‍යයක් කනෙක්ට් කරන්නේ කොහොමද බලන්නකෝ. when a tree fell on a van එකකට on a van කොහෙද? in Horana. ඉතින් මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා මේකේ තිබ්බ දේවල් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. බලමු දෙවෙනි වාක්‍යය. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ the flood prone areas. ඔන්න අලුත් දෙයක් තියෙනවා. the flood prone areas are Grama Niladare divisions in Midigama and the Megoda divisional secretariat division. secretariat division. ඊට පස්සේ තව තියෙනවා flood prone areas. ඊට පස්සේ තියෙනවා Grama Niladare divisions. ඊට පස්සේ මිදිගමේ නගරේ නම තියෙන මිදිගම and the Megoda divisional secretariat division. The flood prone areas are Grama Niladare කොට්ටාශ කොහෙද? in මිදිගම පැත්තේ තියෙන Grama Niladare කොට්ටාශ. ඒ වගේම
මීගොඩ ඩිවිෂනල් සෙක්‍රටරියට් ඩිවිෂන්. ඒ කියන්නේ මීගොඩ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය. හරි. ඉතින් ඔන්න ඔය දෙකේලු ඔය පැතිවලලු flood prone areas. මේක නිකන් normal sentence එකක්. මේක ඉගෙන ගන්න තිබෙන්නේ මේ flood prone P R O N E prone. හරි. ඒක ඉගෙන ගන්න. The flood prone areas are Gram Nildar divisions in Mirigama and the Migura divisional secretariat division. මම හිතනවා මේක ඉගෙන ගන්න තිබ්බේ divisional secretariat division. ඉතින් මේක නම් ඊට කලින් ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා. ඒ වගේම තව තිබ්බා flood prone areas. හරි ලේසි වාක්‍යයක්. බලමු තුන්වෙනි වාක්‍යය කියන අපේ අන්තිම වාක්‍යය මොකක්ද කියලාද? The motorists using these areas are requested to be cautious. නැත්නම් to be cautious නැතුව අපිට මේක to be vigilant. In order to save valuable lives and public and private properties. දැන් මේකේ තියෙන ටිකක් ඉගෙන ගන්න දෙයක් බලමු. The motorists, ඒ කියන්නේ රියදුරුන්, ඒ කියන්නේ වාහන පදින කට්ටිය. The motorists using these areas. මේ ප්‍රදේශ භාවිතා කරන රියදුරුව motorists ලා. හරි. මොකද්ද කරන්න කියන්නේ? The motorists using these areas are requested. හරි. ඒගොල්ලොන්ගෙන් ඉල්ලලා හිටිනවා කියන අදහස. ඒ කියන්නේ මේ පැති පාවිච්චි කරන රියදුරන්ගෙන් ඉල්ලා සිටිනවා. රියදුරෝ ඉල්ලා සිටිනවා නෙමෙයි, රියදුරන්ගෙන් ඉල්ලා සිටිනවා. The motorists using these areas are requested. ඉල්ලා සිටින මේ passive voice are requested to be cautious. කල්පනාකාරී වෙන්න කියලා. To be cautious. ඉගෙන ගන්න. They are requested. ඔවුන්ගෙන් ඉල්ලා සිටින. They are requested to be cautious. නැත්නම් they are requested to be vigilant. vigilant කියන්නේ එකම තේරුම කල්පනාකාරී, සුපරීක්ෂාකාරී වන්න කියලා. Requested to be cautious නැත්නම් vigilant in order to නිසා vigilant in order to save valuable lives. වටිනා ජීවිත ආරක්ෂා කරගන්න ඕනේ හින්දා. In order to save valuable lives. ඒ වගේම තවත් දේවල් තියෙනවා. ඒ වගේම public and private properties. Properties කියන්නේ දේපල කියන එක කල්පනාකාරී වෙන්න කියලා ඉල්ලා සිටිනවලු කාගෙන්ද? රියදුරන්ගෙන්, drivers ලගේ, කියන්නේ motorists ලගේ. හරි. ඉතින් ඔන්න ඕක තමයි සරලම තේරුම මේකේ. මේක passive voice එකක් නේ. බලන්නකෝ the motorists using these areas. දැන් මේ using these areas ඒ ටික පොඩ්ඩක් අමතක කරන්නකෝ. හරිද? දැන් නිකන් හිතන්නකෝ මේක drivers කියලා තිබ්බා කියලා. රියදුරන්ගෙන් ඔයගොල්ලෝ දන්න වචනේ. රියදුරන්ගෙන් ඉල්ලා සිටිනවා. The drivers are requested. Then the drivers requested කිව්වොත් drivers ලා ඉල්ලා සිටිනවා. drivers ලගින් ඉල්ලා සිටිනවා. The drivers are requested. දැන් මේ drivers නේ මෙතන තියෙන the motorists. හරි? The motorists are requested. හැබැයි මේ motorists ලා කවුද කියලා විස්තර කරලා තියෙනවා motorists කියන එකෙන් පස්සේ. The motorists using these areas. මේ ප්‍රදේශ භාවිතා කරන රියදුරු. The motorists using these areas are requested to be cautious. To be cautious in order to දාන්නේ නිසා. මොකද හේතුව කියලා පැහැදිලි කරගන්න. In order to මොනවාද? ඒ කියන්නේ මොකක් හින්දාද මේ මෙහෙම සුපරීක්ෂාකාරී වෙන්න කියන්නේ? In order to save valuable lives. In order to save valuable lives and public and private properties. ඉතින් මම හිතනවා මේකෙත් ලොකු දේවල් ටිකක් ඉගෙන ගන්න තිබ්බා කියලා. මේවා ඉතින් ඉංග්‍රීසි දන්න කෙනෙක්ට නම් හරි සරල දේවල් වෙන්න ඇති. ඒ කියන්නේ ඉංග්‍රීසි හොඳට දන්න කෙනෙක්ට මේවා සරල දේවල් වෙන්න ඇති. නමුත් මුලින් යන කට්ටිය සාමාන්‍ය දුරට ඉංග්‍රීසි හදාගත්ත කට්ටිය අන්න ඒ වගේ අයට මේක ගොඩක් වටින පාඩමක් වේ. මේ පාඩම විතරක් නෙමෙයි මම ඊට කලින් කරපු හැම පාඩමක්ම මම කරන පාඩම් විතරක් නෙමෙයි YouTube එකේ තව ගුරුවරු ඉන්නවා. ඒ වගේම ලංකාවේ තව ඕන තරම් ගුරුවරු ඉන්නවා. හැමෝම කරන දේවල් ගොඩක් වටින දේවල්. ඉතින් ඒකින්ද මගේ දේට විතරක් කොටු වෙලා ඉන්න එපා. මගේ channel එකට විතරක් කොටු වෙලා ඉන්න එපා. හැම ගුරුවරයෙක්ගේම channels බලන්න. ඒ හැම දෙයකින්ම වටින දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට විතරක් නෙමෙයි මම වුණත් පෞද්ගලික වේක් කරනවා. මොකද අපිට මේ පොඩි කෙනෙක්ගෙන් වුණත් ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඒක හැමෝම ඔළුවේ තියාගන්න. හැබැයි මේවා මික්ස් කරගන්න එපා. ඒකයි මම දෙන උපදේශය. කියන්නේ මම කරන දේ ඒ විදිහට කරන් යන්න. තව ගුරුවරයෙක් කිව්වොත් ඒ විදිහට කරන් යන්න. නැත්නම් හැමදේම පටලගෙන හැම සිස්ටම් එකක්ම පටලගෙන කරන්න ගියොත් තමන් අසාර්ථක වෙනවා. කියන සමහර වෙලාවට මම කියන්නේ මේ ක්‍රමය තමයි හොඳම ක්‍රමය කියලා. හරි තව ගුරුවරයෙක් කියන ඒ ක්‍රමය තමයි හොඳම ක්‍රමය කියලා. තව ගුරුවරයෙක් කියනවා නෑ ඒක එකක්වත් නෙමෙයි මගේ ක්‍රමය තමයි හොඳම ක්‍රමය කියලා. ඒතකොට ඔයගොල්ලන්ට ඒක හොයාගන්න බැරි වෙනවා. ඉතින් ඒකෙන් මොලේ කල්පනා කරන්න. මොකක්ද හරි ක්‍රමය? හරි. ඉතින් හරි ක්‍රමය ඔස්සේ යන්න. හැබැයි ඒ ඔස්සේ යනකොට අනිත් ගුරුවරයෙක්ව හලන්න එපා. නෑ එයා හරියන්නේ නෑ. මෙයා හරියන්නේ නෑ. එහෙම නෙමෙයි. හැමෝගෙම පොඩි දෙයක් හරි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද හැමෝගෙම දේවල් අරගන්න, ඔලුවට දාගන්න, තමන්ගේ ඉංග්‍රීසි ටික දියුණු කරගන්න. ඕක තමයි අපිට අන්තිමට කරගන්න ඕනේ. මගෙන් හරි වෙන ගුරුවරයෙක්ගෙන් හරි කාගෙන් හරි කරගන්න ඕනේ. අපි ඉංග්‍රීසි ටික
දියුණු කරගන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන මට්ටමට එන්න. මගේ නම් උපදෙස තමයි ඉංග්‍රීසි කතා කරන්න නම් ඔයා වැරදි කතා කරන්න. මේ මුලින්ම හරියට ඉංග්‍රීසි කතා කරනවා කියලා දෙයක් නැහැ. කැඩි බ්‍රෝකන් විදියට පටන් ගන්න. දන්න වචන දෙක තුන දාන්න එළියට. තමන්ගේ කට හිර කරන් ඉන්න එපා. කට අරින්න හොඳට. ඇරලා එළියට දාන්න. එහෙම කරොත් ඉංග්‍රීසි හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මගේ නංගි කරන YouTube channel එක තියෙනවා Real Start Pro. ඉතින් ඒ channel එකට යන්නේ ඒකෙත් තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ට ඒ channel එක පාවිච්චි කරලා ඉංග්‍රීසි කතානේ උගන්වන්න පුළුවන්. තමන්ටත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම හැම දෙයක්ම කරේ මගේ හැම යාළුවෙක්ටම හැම දරුවෙක්ටම හැම වැඩිහිටියෙක්ටම අලුතෙන් එකතු වුණ. එහෙනම් මම අලුත් පාඩමක් ආපහු කියලා දෙන්නම් මේ පැසිව් වොයිස් සම්බන්ධයෙන්. ඉතින් ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. හැමෝටම අයබෝවන්.